Hi guys, hi Bohan. Ada අපි තවත් ඩොල්ෆින්යක් රීස්ටෝර් කරන්න යන්නේ. මේක අපේ YouTube එක බලලා ආපු YouTube කස්ටමර් කෙනෙක්ගේ වාහනයක්. අද අපි මේ වාහනේ වැඩ පටන් ගන්න යන්නේ. දැන් අපි වාහනේ සම්පූර්ණ ඩිසෙම්බර් කරන්න යන්නේ. ෆ්‍රෙන්ඩ්ස් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වාහනේ සම්පූර්ණයෙන් බුබුල්ස් ඇවිල්ලා තියෙන්නේ පේන්ට් එක. ඒ නිසා වාහනේ සම්පූර්ණයෙන් හූරන්න වෙනවා. උඩ් එකත් ඒ විදිහමයි. අනිත් එක රයිට් සයිඩ් කනුව සම්පූර්ණයෙන් දිරලා තියෙන්නේ. ඒ නිසා අපි මේ රයිට් සයිඩ් කනුව රිප්ලේස් කරන්න යන්නේ. දුරක්ම බලා ගන්න පුළුවන්. දෙක සම්පූර්ණයෙන් හූරන්න ඕනේ. හූරලා තමයි පින්ට් එක ගන්න ඕනේ දෙකට. මේ හැරේ දෙවියම බුබුල්ස් ඇවිල්ලා තියෙනවා. බලා ගන්න පුළුවන්. කොම් බුබුල්ස් මේ පිටිපස්ස දොරත් රිප්ලේස් කරනවා. ඒ විදිහම වාහනේ ටින්කරින්ග්ස් තියෙනවා. ඒ ඔක්කොම ගිහලා තියෙනවා. फुटपाथ එකක් තියෙනවා. ඕකේ ෆ්‍රෙන්ඩ්ස් බලමු දැන් මොනවද වෙන්නේ. ඕගොල්ලන්ට ෆ්‍රෙන්ඩ්ස් බලා ගන්න පුළුවන්. වම් පැත්ත කනුව සම්පූර්ණයෙන් ගිහිල්ලා තියෙනවා. වාහනේ පොළොව සම්පූර්ණයෙන් ගන්න එකෙන් හීට් කරලා හූරලා තියෙන්නේ. බලා ගන්න පුළුවන්. දැන් අපිට කරන්ට් තියෙන්නේ රිමූවර් එක දාලා මේ යටින් තියෙන ප්‍රයිමර් එක සම්පූර්ණයෙන් හූරන්න ඕනේ. ඒ නිසා දැන් අපි රිමූවර් එකට දාලා මේක බලමු ඊළඟට මොනවද වෙන්නේ. මේකේ පොඩි පොඩි ඩෙන්ටින්ග්ස් තියෙනවා. රැලිවල් තියෙනවා. අනිත් එක ටින්කරින්ග්ස් තියෙනවා. ඒ නිසා දැන් අපි කැට්ලොයි වැඩ පටන් ගන්න කලින් මේ තියෙන ටින්කරින්ග් වැඩ ටික කරගමු.
දැන් අපි මේ වෑන් එකේ පළුවත් සම්පූර්ණ හුරගෙන තියන්නේ තාඩුවටම බලාගෙන ඉන්නවා. මේකේ මේ චූටි ඩෙන්ස් තියෙනවා. මේ හරියම ඩෙන්ස් තියෙනවා. ඒ නිසා ඒ ඩෙන්ට් එක ගන්න අපි ඩෙන්ට් කලර් එක පාවිච්චි කරලා ඩෙන්ස් ටික ඇදගමු. Okay friends, දැන් අපි පළුවේ තියෙන රෙලි ඔක්කොම අපේ ඩෙන්ට් කුලර් එකේ එළියට අරන් තියන්නේ. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් තාඩුවටම හුරලා තියන්නේ. so දැන් අපි මේකට තුනියට කෙට්ලොයි දාලා කපා ගමු. බලමු. අපි මේකට ඇතුල් පැත්තටත් ඉන්ටර්නෙට් කරන්න ඕනේ. මේකත් දෙන්න තියෙන්නේ බලන්න පුළුවන්. වෑන් එකේ වින්ස්ක්‍රීන් එක ගැලවුවා. වින්ස්ක්‍රීන් වට සම්පූර්ණයෙන් දෙරලා තියෙන්නේ.
ඒ නිසා කණුවක් තමයි තියන්න යන්නේ. කණුව फ्रेंड्स දැන් අපි මේ vehicle එකේ සෑහෙන ටින්කර් වැඩ ටික ඉවරයි. දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ මේ මූණ තමයි. මුණෙත් මේ ඒ පෝස්ට් එක සම්පූර්ණයෙන් ඉදිරලා තියෙන්නේ. මේ වෙනනම් එහෙම තමයි. බලා ගන්න පුළුවන් තට්ටු කරද්දි මලකඩ එන්නේ කඩාගෙන. අපි මේ රීකන්ඩිෂන් කණුවක් තියන්න යන්නේ මේකට. මේ තියෙන රීකන්ඩිෂන් කණුවක් ජපානයේ ඉඳලා ගෙන්න ගියක්. so guys දැන් මේක කපන්න යන්නේ බලමු මොනවද මේ